අද වීඩියෝ එකේ කතා කරනවා මම මොකද්ද මේ CSC කියනවා CDS කියනවා කියන දේ සම්බන්ධව තමයි අද මම කතා කරන්නේ. ඔයගොල්ලෝ දැන් පැහැදිලිලා දෙනවා මොකද්ද මේ CSC කියනවා කියන්නේ නැත්නම් CDS කියනවා කියන්නේ ඒ කිනුම් වර්ග දෙක මොකද්ද කියන එක සම්බන්ධව පොඩි පැහැදිලිලා තියෙනවා. ඉතින් ඒ පැහැදිලිලත් හදාගෙන අපි බ්‍රෝකර් කෙනෙක් තෝරගන්නේ කොහොමද කියන එකත් සම්බන්ධ කරගෙන අද වීඩියෝ එක කරමු. ඉතින් මුලින්ම මොකද්ද මේ CSC කියනවා කියන්නේ? CSC කියනවා කියන්නේ හරියටම ඔයාලගේ ප්‍රොෆයිල් එකක් වගේ. කොළඹ ස්ටොක් එක්ස්චේන්ජ් එක නැත්නම් කොළඹ කොටස් වලද බලේ ඔයාලගේ නමින් ෆයිල් එකක් හැදෙනවා. ඒ කියන්නේ ඔයාගේ විස්තර ඇතුළත් ෆයිල් එකක්. හරියට ඔයාලගේ Facebook account එක වගේ. ඒ කියන්නේ ඔයාගේ සියලු දත්ත දාලා account එකක් හදනවා. අන්න ඒ account එකට තමයි කියන්නේ CSE ගිණුම කියලා. ඒකත් එක්කම ඊළඟ ප්‍රශ්න තමයි CDS ගිණුම කියන්නේ මොකක්ද? CDS කියනවා කියන්නේ හරියට ඔයාලගේ බැංක් account එක වගේ. කොළඹ කොටස් වලින් ගනුදෙනු සිදු කරන්නේ මෙන්න මේ account එක හරහා. CDS ගිණුම. මේ CDS කියන එකේ තේරුම තමයි Central Deposit System. ඔයා ගනුදෙනු සිදු කිරීමට සල්ලි දාන්නේ මෙන්න මේ account එකට. ඔයාට සල්ලි දාපුවාම ඒ account එකේ තියෙන මුදල ඔයාට බලා ගන්න පුළුවන් online platform එකෙන්. එහෙම නැත්නම් broker කතා කරලා හරි බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔක තමයි ප්‍රධාන වශයෙන් CSC සහ CDS ගිණුම. ඔයාට කොළඹ කොටස් වලින් පොඩි ගනුදෙනු සිදු කිරීමට නම් මෙන්න මේ account දෙකම තියෙන්න ඕන. CSC ගිණුම සහ CDS ගිණුම කියන ගිණුම් දෙකම ඔයාට තියෙන්න ඕන. ඊළඟ තියෙන ප්‍රධාන ප්‍රශ්නේ තමයි කොහොමද බ්‍රෝකර් කෙනෙක් තෝරගන්නේ? කොළඹ කොටස් වලින් ලියාපදිංචි තරවකාර ආයතන එහෙම නැත්නම් බ්‍රෝකර්ස්ලා විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඉතින් මේ වින්නේ කොළඹ කොටස් වලද පොලේ ආයතන 22ක් වගේ සාමාන්‍යයෙන් ලියාපදිංචි වෙලා තියෙනවා. අන්නේ 22 ඩිපොසිට් ලෙවල් එක. එහෙම නැත්නම් ඔයාලා කියනවා ගනුදෙනු සිදු කිරීමට අවශ්‍ය මිනිමම් ඩිපොසිට් එක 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 බ්‍රෝකර්ස්ලා වෙනස් වෙනවා. අංක එක තමයි ඔයා කොච්චර මුදලක් මේකට ආයෝජනය කරනවද? මේ කොටස් වලට ඔයා කොච්චර මුදලක් දානවද? 1000ක් දාන්න පුළුවන් 5000ක් ලක්ෂයක් ලක්ෂ 5ක් මිලියනයක්. ඔයාට අන්න ඒ විදිහට තමන් දාන මුදල මුලින් ඉස්සලා පොඩක් හිතන්න ඕන. ඉතින් මේක නෝරුවේ කෙනෙක් ලොකු මුදලක් දාන්නේ නැහැ. සමහර වෙලාවට රුපියල් 2000ක් වගේ දාන්නත් පුළුවන්. රුපියල් 1000ක් දාන්නත් පුළුවන්. 500ක් දාන්නත් පුළුවන්. කෙනෙකුට හිතෙන්න පුළුවන් ෂෙයාර්ස් ගන්න නම් මට ලොකු මුදලක් ඕන කියලා. එහෙම නැහැ. ෂෙයා මාකට් එක. එහෙම නැත්නම් කොළඹ කොටස් වලින් පොලේ ෂෙයාර්ස් තියෙනවා. සත ගණන් වලට. සත 30 ඉඳන් තියෙනවා. සත 30 70 රුපියල ඒ වගේම 3000 ගණන් වලට යනකම් ෂෙයා මාකට් එකේ ෂෙයා එකක් තියෙනවා. ඉතින් ඔයාලට ගැළපෙන ෂෙයා එකක් තෝරගන්න ඒ කටිය අවස්ථාව දීලා තියෙනවා. ඒ කියන්නේ සමහර ආයතන සත ගණන් වල ෂෙයාර්ස් තමයි වෙළඳපොළට නිකුත් කරලා තියෙන්නේ. තවත් සමහර ආයතන විශාල වශයෙන් දහස් ගණන් වලින් ඒ කියන්නේ සමහර 3000 ගණන් 4000 ගණන් අන්න ඒ වගේ ෂෙයාර්ස් වෙළඳපොළට නිකුත් කරනවා. ඊට පස්සේ දෙවෙනි එක තමයි ඔයා ඔන්ලයින් ට්‍රේඩ් කරනවා කියලා ඔයා තීරණය කරන්න ඕන. ඒ කියන්නේ ඔයා ගෙදරින් දැන් ෂෙයාර්ස් ගන්නවාද විකුණනවාද? දැන් හිතන්න ඔයා ඔන්ලයින් ට්‍රේඩ් කරන්නේ නැහැ කියලා. ඒතකොට ඔයාලා මොකද වෙන්නේ? ඒක තමයි දැන් කියන්නේ. ඔන්ලයින් ට්‍රේඩ් කරන්නේ නැහැ කියන්නේ ඔයාට හැම දිනම බ්‍රෝකර්ට කතා කරන්න ඕන. ඔයාට ෂෙයා එකක් ගන්න ඕන වුණත්, ෂෙයා එකක් විකුණන්න ඕන වුණත්, ඒ දෙකම කරද්දී ඔයාට බ්‍රෝකර්ට කතා කරන්න ඕන. කතා කරලා කියනවා මෙන්න මේකෙන් මට ෂෙයාර්ස් මෙච්චරක් ගන්න ඕන. එහෙම නැත්නම් මෙන්න මේකෙන් මට ෂෙයාර්ස් අද මෙච්චරක් විකුණලා දාන්න ඕන කියලා. ඉතින් ඔන්ලයින් ට්‍රේඩ් කරන එකේ විශේෂය තමයි ඔයා බ්‍රෝකර්ට කතා කරන්න ඕනේ නැහැ. ඔයාට කෙලින්ම ඕඩර් එක දාන්න පුළුවන්. මට මේකෙන් ෂෙයාර්ස් 100ක් ඕන. මට මේකෙන් ෂෙයාර්ස් 1000ක් ඕන. ඒ විදිහට ඔයාට කෙලින්ම ඕඩර් එක දෙන්න පුළුවන්. ඉතින් කම්පැනිස් මේ බ්‍රෝකර් කම්පැනිස් එක එක ලෙවල්ස් තියෙනවා. ඒ කියන්නේ අපේ අවම තැන්පතුව රුපියල් 10000ක් ඕන. එහෙම නැත්නම් අපේ අවම තැන්පතුව මිනිමම් ඩිපොසිට් එකක් නැහැ. ඔයාට කැමති ගාණක් දාන්න පුළුවන් කියලා කියනවා. තව සමහර අය ලක්ෂ 5ක් විතර ඉල්ලනවා. ඉතින් මෙන්න මේක ගැන විස්තරයක් තමයි කරන්නේ. මෙන්න මේක ගැන පැහැදිලිව කියලා දෙන්න තමයි අද වීඩියෝ එකේ ප්‍රධාන අරමුණක් වෙන්නේ මගේ. ඔයාට දැන් මේ තීරේ පේනවා ඔයා දාන්නේ මුදල සමහරවිට රුපියල් 1000ක් දාන්න පුළුවන්. රුපියල් 2000ක් දාන්න පුළුවන්. අන්න ඒ වගේ ඔයාගේ ලිමිට් එක රුපියල් 9999 යන ලිමිට් එක ඇතුළේ නම් බිඳුවේ දැන් 9999 යන ලිමිට් එක ඇතුළේ දෙන ඔයා ඉන්වෙස්ට් කරනවා නම් ඔයාට බ්‍රෝකර්ස්ලා තෝරගන්න පුළුවන් කම්පැනිස් 17ක් ඔයාලා මෙන්න මේ තීරේ පේනවා. ඊට පස්සේ තව 10000කට ගියොත් තව එක කම්පැනියක් ඇඩ් වෙනවා. එතකොට සේරම කම්පැනිස් 18යි. ඊට පස්සේ ඊළඟ ලෙවල් එක තමයි ලක්ෂය. ඒ කියන්නේ ඔයා අවමේ ඒ කම්පැනියේ ලක්ෂයක් දාන්න ඕන ගිණුමක් ඕපන් කරගන්න. එතකොට ඔයාලට පේනවා එහෙම කම්පැනිස් තව එකක් තියෙනවා. එතකොට අර කලින් 18යි මේකයි 19යි. ඒ කියන්නේ ඔයා ලක්ෂයක් දානවා නම් ඔයාට chances තියෙනවා බ්‍රෝකර්ස්ලා තෝරගන්න 19 දෙනෙක් තෝරගන්න අවස්ථාව තියෙනවා. ඊට පස්සේ ලක්ෂ 2. එතකොට මේ කම්පැනිස් දෙකක් තව ඇඩ් වෙනවා. ලක්ෂ 5 මේකේ තියෙන එක කම්පැනියයි. ඒ කියන්නේ අවමේ ලක්ෂ 5ක් ඉල්ලන්නේ එක කම්පැනිය. ඒ කියන්නේ ඔය කම්පැනිය තෝරගන්න ඕන බ්‍රෝකර් කෙනෙක් විදිහට ඒ කම්පැනිය තෝරගන්න ඕන. ඔයා අවමේ ඒ කම්පැනිය ලක්ෂ 5ක් ඩිපොසිට් කරන්න ඕන. හරි. ඒ තමයි අංක 1. ඔයාලා බ්‍රෝකර් කෙනෙක් තෝරගන්න ඕන පළවෙනි ක්‍රමය. ඊට පස්සේ ඔයාලා යනවා දෙවෙනි ක්‍රමයට. ඔයාලා ඔන්ලයින් ට්‍රේඩ් කරනවා නම් එතකොට අර කම්පැනිස් වලින් තවත් ටිකක් කියනවා
ඔයා මෙච්චරක් මිනිමම් ඩිපොසිට් කරන්න ඕන ඔන්ලයින් ට්‍රේඩ් කරනවා නම් කියලා. කිසිම එහෙම මිනිමම් ඩිපොසිට් එකක් ඉල්ලන්නේ නැහැ. ඔයා රුපියල් 1000ක් දැම්මා, රුපියල් 2000ක් දැම්මා, 3000ක් දැම්මා, 500ක් දැම්මා. ඔයාලට ඔන්ලයින් ට්‍රේඩ් කරන්න දෙනවා කම්පැනිස් 6ක්. ඔයා 10000ක් දානවා නම් ඒකට තව කම්පැනිස් දෙකක් ඇඩ් වෙනවා. ඒතකොට ඒක සේරම 6යි 2යි 8ක් බවට පත් වෙනවා. ඊට පස්සේ 50000, ඒ කියන්නේ ඔයා මිනිමම් ඔන්ලයින් ට්‍රේඩ් කරනවා නම් මිනිමම් දානවා නම් ඒ කම්පැනිය 50000. එහෙම කම්පැනිස් තව 4ක් එනවා. අර කලින් 8යි මේ 4යි කම්පැනිස් 12යි. ඊට පස්සේ ලක්ෂය කම්පැනිස් තව 4ක් එනවා. සේරම කම්පැනිස් 16යි. ඊට පස්සේ ලක්ෂ 2. ලක්ෂ 2කට ආවම තවත් කම්පැනිස් 4ක් ඇඩ් වෙනවා. ඒ කියන්නේ අතන කලින් 16යි මේ 4යි කම්පැනිස් 20ක් ඇඩ් වෙනවා. ඊට ලක්ෂ 3 එක කම්පැනිය තව ඇඩ් වෙන්නේ. ඒතකොට කම්පැනිස් 21යි. අවසානයේ අර කලින් එකේම ලක්ෂ 5 ඉල්ලපු කම්පැනිය ඔන්ලයින් ට්‍රේඩ් කරනත් එයාලා කියනවා ලක්ෂ 5ක්ම තියෙන්න ඕන කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බ්‍රෝකර් කෙනෙක් තේරුම්ගත්තී ඔයාලා වැදගත් වෙන කරුණ. පළවෙනි කරුණ තමයි ඔයා කොච්චර මේකට ඉන්වෙස්ට් කරනවද කියන එක. දෙවෙනි එක තමයි ඔයා ඔන්ලයින් ට්‍රේඩ් කරනවද කියන එක. දැන් හිතන්න ඔයා රුපියල් 5000යි මේකට දාන්නේ. ෂෙයාර් මාකට් රුපියල් 5000යි ඔයා දාන්නේ. එතකොට ඔයා හිතනවා මම 5000යි දාන්නේ. හරි. ඒ කියන්නේ 10000ට වඩා අඩුයි. එතකොට මට කම්පැනිස් 17ක් තියෙනවා තෝරගන්න. ඊට පස්සේ ඔයා කියනවා මම ඔන්ලයින් ට්‍රේඩ් කරනවා කියලා. ඒ කියන්නේ ඔයා ඔන්ලයින් ට්‍රේඩ් කරන්න ඒ මිනිමම් ඩිපොසිට් එක 10000ට වඩා අඩුයි කම්පැනිස් 6යි. එතකොට අර 17 මෙන්න මේ 6 සිලෙක්ට් කරන අන්නේ ඔයා 6න් එක කම්පැනියක් තෝරගන්න ඔයාගේ බ්‍රෝකර් විදිහට. ඉතින් ඔන්න ඔය තමයි බ්‍රෝකර් කෙනෙක් තෝරගන්නේ. ඔයා නිවැරදි බ්‍රෝකර් කෙනෙක්. නිතරම බ්‍රෝකර්ත් එක්ක සම්බන්ධතාව පවත්වා ගන්න කොහොමද ඉදිරියේදී මිල වැඩි වෙන කම්පැනිස් මොනවද? ඒ වගේම ඉදිරියට කඩා වැටෙන කම්පැනිස් මොනවද? ඒ සියල්ල ප්‍රෙඩික්ට් කරනවා එයාලා. ඒ කියන්නේ තරහකාර ආයතන ඔයාගේ බ්‍රෝකර් කම්පැනියේ උඩ වෙනම ඇනලයිසින් ඩිපාර්ට්මන්ට් එකක් ඉන්නවා. ඒකට ඇනලයිස් කරලා තමන්ගේ කම්පැනියේ අනිත් අය මෙන්න මෙහෙම වෙයි මෙන්න මෙහෙම වෙයි ඔයාගේ සේවා දායකයට මෙන්න මේ උපදෙස් ටික දෙන්න කියලා ඒ කම්පැනියේ බ්‍රෝකර්ස්ලාට උපදෙස් දෙනවා. ඔයා නිතර බ්‍රෝකර්ත් එක්ක කතා කරොත් තමයි ඔයාට අන්නේ උපදෙස් ටික හරියට ගන්න ඕනේ. මොකද ඔයා බ්‍රෝකර්ත් එක්ක කතා කරේ නැත්නම් බ්‍රෝකර්ව මනකුත් නැහැ. ඔයාට හම්බ කරලා දෙන්න. ඒකද බ්‍රෝකර්ත් එක්ක නිතරම සම්බන්ධතාව පවත්වා ගන්න. සමහර බ්‍රෝකර්ස්ලා අතරම දිනපතා අප්ඩේට්ස් දෙනවා. සමහර බ්‍රෝකර්ස්ලා අප්ඩේට් දෙන්නේ නැහැ. අපි කියන්න ඕන අප්ඩේට් එකක් දෙන්න කියලා. අපි අහන්න ඕන. එහෙම බ්‍රෝකර්ස්ලා තින්නම් මොකද? මිනිස්සු විවිධයි. ඔයාලට තමයි ගේම් තියෙන්නේ කොහොමද ගේම් ගහගන්නේ කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එක කරන්න මම කොහොමද ෂෙයාර් එකක් ගන්න, ෂෙයාර් එකක් විකුණන්නේ කොහොමද කියලා මම ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට කරලා දෙන්නම්.